වහන්සේ ධර්ම දේශනාව සඳහා ආරාධනා කිරීමෙන් කටයුතු කරනවා. හොඳයි කවුරු සාධනාලිය ධර්ම දේශනාව සඳහා වැඩම අපේ පඬිතුමන් වහන්සේගේ අවසරයි කාරුණික වාසනාවන්ත සේනාරත්නේ අද මේ සංස්කාරයේ අපේ විහාරස්ථානයේ කෙරෙන මේ කාපිලිබඳව මොකද මේ අර්ථාන්ත සඳහන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. විහාර ලෝකසේවාවලේ අපේ සුබ සාධක සංගමයේ වසර 55ක් නිමිති කරගෙන මේ පින්වතුන් සියලු දෙනාම එකතු වෙලා තමයි අද දවසේ මේ ධර්ම දේශනාවේ පින්කම සූදානම් කරන්න දුන්නේ. වක්තල ලලිතකඩමුල්ල ශ්‍රී අභය විහාරාධිපති කොළඹ අශෝක විද්‍යාලයේ ධර්මාචාර්ය විචිත්‍ර ධර්ම කතික අපේ කැලණි ශාසනවන්ත මහත්මයාණන් වහන්සේ උන්වහන්සේ ඉතාමත් ගෞරවණීය ආස්ථාවේදී පිළිගන්නවා පිළිගැනීමක් වශයෙන් කවුරුත් සාධනාදයක් පවත්වන්න. ඉතින් ඒ අපේ සුබ සාධක සංගමයේ පින්වතුන් මේ පින්කම සිදු කළ විශේෂයෙන් බලාපොරොත්තු වන්නේ එම අපේ සුබ සාධක සංගමය ආරම්භ කළ වසර 55ක් නිමිති කරගෙන මේ මිය පරලෝකීය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමටත් ඒ වගේම සුජීවත්ව සියලු දිනාටම ආශිර්වාදයන් සිදු කිරීමටත් මේ පින්කමේ ප්‍රධාන අරමුණ. ඒ වගේම විහාරස්ථානයේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ ඇතුළුව විහාරවාසී මහා සංඝරත්නයට ආශිර්වාදයන් සිදු කිරීමටත් ඒ වගේම දේශකයාණන් වහන්සේට ආශිර්වාදයන් සිදු කිරීමටත් ඒ වගේම මේ පින්කම් සඳහා නම් අයුරුම් උපකාර කර පෙදෙස්වාසී සියලු දෙනාටම ආශිර්වාදයන් ප්‍රාර්ථනා කිරීමටත් ඒ වගේම විශේෂ පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ පුෂ්පා මහත්මියට ආශිර්වාදයන් සිදු කිරීමටත් මේ පින්කම සිදු කළා කියනම් බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ පඬිතුමන් වහන්සේට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා අප කෙරෙහි කරුණාවෙන් මේ ධර්ම දේශනාව මේ පින්කම සිදු කළා ඒ පුණ්‍යානුමෝදනාවේ කටයුතු සිදු කරන්න හැටියට. नमस्कार बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पानातिपाता वीरमणि सिक्खापदं समादयामि अदिन्नादाना वीरमणि सिक्खापदं समादयामि कामेषु मिच्छाचारा वीरमणि सिक्खापदं समादयामि मुसावादा वीरमणि सिक्खापदं समादयामि सुरामेरय मज्जपमा दट्ठाना वीरमणि सिक्खापदं समादयामि समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तो सद्गमोक्षदं धम्मश्रवणकालो अयं वदम्
සමන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස දුන්නිකාස රහනෝ යත්තකාම නිපාතිනෝ චිත්තස්ස දමතෝ සාදු චිත්තං දන්තං සුඛාවහමිති श्री चांदवाराम विहाराधिपति कोटे आनंद शास्त्रालय धर्माचार्य शास्त्रपति बरकटेतु बंदरवाली विमल पंडित विद्वान महाशय प्रधान विहारास्थान वेलसिटिन गरुड़ महासंघरात्रे अवसर श्रद्धावंत वासनावंत गुणवंत सत्पुरुष पिन्मार्गी मिरियान रूप श्रीमावते दृश्यपारे अभय शुभ साधक संगमेट वसर 55 मेरी मंजिल මේ සංගමයේ සියලුම දෙනා එකතු පාදා වෙලා සිද්ධ කෙරෙන උදාහරණ පිළිකා මොන අරමුණ හරි ඉදිරියේ තියාගෙන මෙවැනි පින්කම් කිරීම වටිනවා. ඒකේ මෙසේ පින්කමකුත් මෙලෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මහා පින්කම් පහෙන් එකක්. ඒවත් කල්පනා කරයි වෙද්දන්නම් බණ කියති මහා පින්කම් 8ක් කියේ. එහා දුරේක පහට අඩු කරගන්න. පෞද්ගලික කාලේ එහෙම කතාවක් ලැබුණානේ. මහා පින්කම් 8ක්. කඨින පින්කම් ගැන කියලා. මොනවද ලැබුණා ගන්න කඨිනාංශංශ බලන්න. කඨිනේ තමයි ලොකුම එක. කඨිනේ තමයි හොඳම එක කරනවා නම් කරන්න ඕනේ කඨින. මේ වගේ ඒවා කොහෙවත් නැහැ නේද? එහෙම එකක් ඇහුණානේ. සමහර කල්පනා කරනවා ඉතින් මැරෙන්න කලින් කඨින කරන්න ඕනේ. මතක තියාගන්න මේ වචන පාවිච්චි කරද්දී ඊයෝ බැරිතෝ කොහොම හරියට වචන පාවිච්චි කරන්න ඕනේ. දැන් ඔය මේ දවස්වල වැල්ලට යන හාමුදුරු කෙනෙක් අද කියලා කියනවා මේ පන්සල් යන්න ඕනෙත් නැහැ, දන් දෙන්න ඕනෙත් නැහැ. ඔයත් ඉතින් ගෙවල් වල කියලා ඔය මේ ජීවිතේ හදාගත්තාම ඇති කියලා. ඕනෑමදී වැඩි වලට ගියාම එහෙම තමයි ඉවරලට ගහන්නේ කුණු. ඔයත් බුද්ධිමත් ධර්මයේ ශ්‍රවණය කරන්න. මතක තියාගන්න මේ බුද්ධ ශාසනයේ ලොකුම එක කටිනේ කියන එක නෙවෙයි යථාර්ථය. මේ බුද්ධ ශාසනයේ කළ හැකි ලෞකික පින්කම් අතර ඉහළම එක කටිනේ. එහෙමයි කියන්නේ. නේද? ලෞකික සැප ලබන පින්කම් අතර ඉහළින්ම තියෙන මොකක්ද? කටින පින්කම්. කටින කරා මොනවද හම්බෙන්නේ? සිටුවරු වෙනවා, රජවරු වෙනවා, සල්ලිකාරය වෙනවා, කුලවන්තයෝ වෙනවා, ධනවන්තයෝ වෙනවා, ලස්සන වෙලා උපදිනවා, ගෑනු වුණාම ස්ත්‍රී සම්පත්, පිරිමි වුණාම පුරුෂ සම්පත්, සක්‍ර දෙවියන්ද්‍රය වෙනවා, දිව්‍ය ලෝක හයේ යනවා, ඕව නෙවේ. හැබැයි ඉතින් නිවන් මඟ වැඩෙනවද නැද්ද කියන එක ප්‍රශ්නයක්. ඒ කියන්නේ බුද්ධ ශාසනයේ ලෞකික පින්කම් වලටත් වැඩි ඉහළ තැනක් තියෙන පින්කම් තමයි ලෝකෝත්තර පින්කම්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත්නි පංච විමුක්තායතන කියලා. ඒ කියන්නේ විමුක්තිය පිණිසම කළ යුතු දේවල්. මෙන්න මේ පහෙන් විතරයි නිවන් දකින්න පුළුවන්. මේ හැර වෙන දොරක් ඇත්තේම නැත. ඒ කියන්නේ කටිනට වැඩි මේවා ලොකුයි. මතක තියාගන්න මම මේ කියන පින්කම් පහ කටිනේ වගේ 20000ක ගුණයකින් බලවත්. පළවෙනි එක මොකක්ද? බණ කීම. මම මේ හැමදාම කරන්නේ
365 දවසක් දැන් මේක කියලා ඉවරුනහම කටිනයක් කරා වගේ ඊටත් වැඩිය පින්මට අයිති. එහෙනම් පළවෙනි එක මොකද්ද? ධර්ම දේශනාව. දෙක ඔයත් ඔය කරන්නේ ධර්ම ශ්‍රවණය. හැබැයි මේ කේක් ගෙඩිය තිබ්බා වගේ ඉඳන් ඉඳලා කියලා ඒක වෙන්නේ නැහැ. එකක් කියන්නේ බෑ. කොහොමද බණ අහන්නේ? සුද්ධා හොඳට අහන්න ඕනේ, දතා ආධාරණය කර ගන්න ඕනේ. වචසා පරිචිත මේක අමතක වෙන්න කලින් තව කෙනෙක්ට කියන්න ඕනේ, ධර්ම සාකච්ඡා කරන්න ඕනේ, වචනේ පුරුදු පුහුණු කරන්න ඕනේ. මානසානුපෙක්ඛිත ආලුවට ගලපන්න ඕනේ, යෝනිසෝ මනසිකාරය. හොඳයි කියලා හිතනවා, දිට්ඨිය සුප්පටි විද්‍යා දෘෂ්ටියට ගලපගෙන ක්‍රියාත්මක වෙන්න ඕනේ. එතකොට තමයි ධර්මයේ ඇහුවක් කියලා කියන්නේ. බුද්ධ ශාසනයේ දෙවනි පිටා තුන ධර්ම සත්‍යය. ඔපිරිත් කියනවා කියන්නේ කෙසේ මෙසේ එකක් නෙවෙයි, රහත් වෙන්න පුළුවන් වැඩක්. කලබලෙන් කියන්න එපා. අපේ මිනිස්සු ඉඳගත්තා පුළුවන් තරම් ඉක්මනට කියලා ඉවර කරන්න බලන්න. නේ? සමහර ලාවට නැරතන් දුවනට එළිය හයියෙන් පිරිත් කියන උපාසනාව. නෑ පිරිත් කියන්නේ පින්වත්නි අවබෝධය. මොකද්ද මේ සූත්‍රයේදී බුදුහාමුදුරේ ඇයි මෙහෙම එකක් කිව්වේ? ධර්ම කරුණු ගලප දැන් ඔයත්න්ට මම හරියම මේ මෛත්‍රී කියන කතාව වැද පිරිත් ජප කරනකොට ඇත්තටම අර සිංහල පිරිතට යොමු වෙනවා. කාලයක් පිළිබඳව ඥානන්දාතුරු සිංහලෙන් පිරිත් කියද්දි ගොඩ දෙනෙක් දොස් කිව්වා. හැබැයි මම නම් ඒකේ හොඳ පැත්තක් දැක්කා. ඇයි? මිනිස්සු මෙච්චර කාලයක් කිව්වේ මොනවද කියන තේරුම හරියට මිනිස්සු දැනගත්තා. ඒක හරි වටිනවා. බුදුරජාණන් වහන්සේ මොනවටද මේක? ඔය පිරිත් අතුලේ තියෙන ලස්සන තේරුම් පිළිබඳව සමහර වෙලාවට අපි ජීවිත කාලෙම කිව්වත් දන්නේ නැහැ. එනිසා මේ සත්‍යය මහා බල සම්පන්නයි, ඒක කටිනකට වැඩි බලවත්. විමුක්තිය ලැබෙන හැටි මාර්ගය. හතරවෙනි එක ධර්ම මානසිකාරය. ඒ කියන්නේ ධර්මයේ ගැන සිහිපත් කිරීම, මොකක් හරි අරමුණක් අරගෙන ධර්මානුකූල අත්දැකීම් ඒ අරමුණ ගැන නිරන්තරයෙන් හිතන්න ඕනේ, මෙනෙහි කරන්න ඕනේ. එතකොට මොකද? ඔයයන්ට විමුක්තිය ලැබෙනවා. ඒක කටිනෙන්ද වැඩි ලොකුයි. පස්වෙනි එක භාවනාව. නේද? භාවනාව තමයි පස්වෙනි විමුක්ත ආයතනේ. භාවනා කරනවා නම් කටින පිටකම් කරාට වැඩිය 20000 ගුණයකින් බලවත්. තේරෙනවද? ඒතර අපි මේ අල්ලගෙන ඉන්න බුද්ධ ධර්මයි සැබෑ බුද්ධ ධර්මයි අතර ආසට පොළොව වගේ වෙනසක් තියෙනවා. සැබෑ බුදු දහම ගොඩක් වෙලාවට ඇහෙන්නෙම නෑ වගේ. වේලාම සූත්‍රය කියවලා තියෙනවා. බුදුහාමුදුරු මොකද්ද වේලාමට කියන්නේ? වේලාම මතක තියාගන්න. තිරිසන් සත්තු 100කට කණ්ඩ දෙනවට වැඩිය එක මිනිහෙක්ට කණ්ඩ දුන්නොත් වගේ. මිනිස්සු 100කට කණ්ඩ දෙනවට වැඩිය එක සෝවාන් කෙනෙක්ට කණ්ඩ දුන්නොත් වගේ. සෝවාන් 100කට දෙනවට වැඩිය එක සකෝදාගාමී කෙනෙක්ට, සකෝදාගාමී 100කට වැඩිය එක අනාගාමී කෙනෙක්ට, අනාගාමී 100කට වැඩිය එක මහරහතන් වහන්සේලා. මහරහතන් වහන්සේලා 100කට දන් දෙනවට වැඩිය පසේ බුදුරජාණන් වහන්සේ නමකට. පසේ බුදුරු 100කට වැඩිය ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකට. ලෝතුරා බුදුරු 100කට දෙනවට වැඩිය බුද්ධ ප්‍රමුඛ ආර්ය මහා සංඝයා. බුද්ධ ප්‍රමුඛ ආර්ය මහා සංඝයාට දන් දෙනවට වැඩිය වටිනා වේලාම පන්සලක් හදලා පූජා කරන එක. සාමික දානෙ කළා මාසයක එකයි ඕවා අමතක වෙලා යනවා. පන්සලක් හැදුවම මේ නෙමෙයි. දකින්න වාරයක් ගන්න පින්කමක් වෙන වාරයක් ගන්න හිත හැදෙන. ඒක පන්සලක් හදලා පූජා කරන එක වටිනවා කියලා. බුදුහාමුදුරුවෝ නැවතත් කියනවා වේලා පන්සලක් හදලා පූජා කරනවට වැඩිය වටිනවා මලක් සෙමින තරම් වෙලාවක් මෛත්‍රී සංඥාව වඩන්න පුළුවන්. මලක් සෙමින තරම් වෙලාවක් මෛත්‍රිය වඩනවට වැඩිය වටිනවා වේලා අසුරක් ගහන තරම් වෙලාවක් විදර්ශනාව වඩලා රහත් වෙන්න උත්සාහ කරනවා. බලන්න අපේ භෞතිකත්වයේ කෙලවරට ගෙනිහිල්ලා බුදුහාමුදුරුවෝ එතනින් කෙලින්ම නැඹුරු වෙන්නේ කොහෙද? ආධ්‍යාත්මික මාවත. සබුද්ධාගම කියන්නේ වැඩි ගඩොල් සිමෙන්ති නෙවෙයි. ඒවත් ඕනේ සසරේ සැපලවන්න පින් කරන්න. හැබැයි ඊට වැඩිය ගොඩාක් එහා ගිය මාර්ගයක්. ඒ නිසා මේ පංච විමුක්තායතන කෙරෙහි අවධානය යොමු කරන්න බණ අහනවා කියන්නේ ඒසා විශාල පින්කම්. අද
මේ බණ තුල මම ඔයයන්ට කියලා දෙන්න යනවා පුංචි කාරණයක්. මොකද්ද? භාග්‍යවතුන් වහන්සේ කියන චිත්තස්ස දමතෝ සාධි. සිතම দমনය කිරීම යහපත්. සාදු කියලා කියන්නේ යහපත් කියන එක. නේද? සිතම দমনය කිරීම යහපත්. චිත්තං දන්තං සුඛාවහං. দমনය කළ සිත සැපගෙන. අපි ලස්සන ආදර්ශ පාඩයක් කොහේ හරි ආයතනයක තුනන්නේ. චිත්තං දන්තං සුඛාවහං. দমনය කළ සිත සැපගෙන. මේ ලෝකේ කවුරු හරි කිව්වත් සතුටින් ඉන්නවා නම් සතුටින් ඉන්න හේතුව මොකක්ද? ඒ පුද්ගලයාට দমনය කිරීමට පත් කරන්න උත්සාහ කරනමෝ කලගත් සිතක් තියෙනවා කියලා. යම් කෙනෙක් දුකෙන් පීඩිත වෙනවා. එයා හිත দমনය කරලා නැහැ කියන එකයි වෙන මොකවත් නෙමෙයි. මේ සිතම තමයි අපිට ඕන දේවත් දෙවියන්ට උදව් කරන්නේ. මේ හිතම තමයි අපිට බුද්ධත්වයට යන්න උපකාර කරන්නේ. මේ හිතම තමයි අපිට යම් යම් වෙලාවල් වලට සසරේ දුක්ඛිත ස්වභාවයකටපත් වෙන්න උපකාර කරනවා. දැන් ඔයන්තු මරණින් පස්සේ යන්න සූදානම් වෙන්නේ තිරිසන් ලෝකේ බල්ලෙක් වෙලා නම් බල්ලෙක් කියන තරට යන්න ඔයන්ට උපකාර කරන්නේ කවුද? හිත. ඔයන්ට උනේ හිඟන්නේක් වෙන්න නම් ඔයන්ට මේ හිත හිඟන්නේ කියන තරට හසුරවගත්තොත් ලේසියෙන්ම හිඟන්නේක් වෙන්න තමයි එකයි රැලි වලට අහු වෙන්න එපා. හිතන දේවල් වෙන්නේ නැහැ නේද? එහෙම කියනවා. හිතන දේවල් වෙන්නේ නැත්නම් අපි මේ ධර්මයෙන් ප්‍රයෝජන අරගෙන වැඩකුත් නැහැ. අපි දෙයක් හිතුවොත් එතෙන්ට යන්න වැඩ කරන්න ඕනේ. බුදුවරු එහෙමයි බණ කියන්නේ. වායමේ තේව පරිසෝ යාවත්තස විපත. වරක් දෙවරක් නෙවෙයි ප්‍රතිඵල ලැබෙන තුරු උත්සාහ කරා. මිනිසුගේ සිත එච්චරට බලවත්. බුදුහාමුදුරුවෝ යම් දවසක බුදු වෙන්න ඕනේ කියලා හිතුවා නම් එතෙන්ට වැඩ කළා කොච්චර කල්? අසංකේය කල්ප ලක්ෂ 4ක්. එනිසා මිනිසුන්ගේ චිත්ත ශක්තිය කියන එක තේරුම් ගන්න. බුදු වී මිස මෙතනින් නොනැගිටිනි. ශරීරයේ මස් ලේ ඇට නහර විවිධ මේ ශරීරේ පුරාවටම වේදිලා ගියා. අතහරින්නේ නෑ අදිෂ්ඨාන. නිසා හිතන දේ එලි කර ගැනීමම තමයි ධර්මයෙන් කරන්නේ. සා ලස්සන හිත, පිරිසිදු හිත. අරක මහා නෙගටිව් සංකල්පනාන්නේ හිතන දේවල් වෙන්නේ නෑ. එහෙම කතා නෑ බුද්ධා. බුදුහාමුදුරුවෝ කියන්නේ සිතේ අසිරිය දකින්න. මේ හිත කොච්චර ලස්සනද කියලා අර්ථ දන්නවා. ඔයත් දන්නේ නැහැ කිව්වා. දැන් බුදුහාමුදුරුවෝ දවසක් භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි චරණ චිත්‍රය දැකලා තියෙනවා. ඉන්දියාවේ තිබ්බ ඒ කාලේ ලස්සන චිත්‍ර අපි හිතමුකෝ දැන් මේ කාලේ හැටියට අපි කියන සීගිරි චිත්‍ර ප්‍රසිද්ධ චිත්‍ර තියෙනවා. ලියනාඩෝ ඩා වින්සි අතේ චිත්‍ර නේද? ලෝකේ දෙකට පරණ බුදුහාමුදුරුවෝ කාලේ තිබ්බ චරණ චිත්‍රය කියලා. බුදුහාමුදුරුවෝ අහනවා මහණෙනි චරණ චිත්‍රය දැකලා. ඔව් ස්වාමීනි දැකලා තියෙනවා. චරණ චිත්‍රය කොච්චර ලස්සනද? හරි ලස්සනයි ස්වාමී. මොකද බුදුහාමුදුරුවෝ කියන්නේ? මහණෙනි චරණ චිත්‍රය කොච්චර විසිතුරුද? ඊටත් වැඩිය ලස්සනයි නේද සිත්තරාගේ සිත. ඒ චරණ චිත්‍රයක වගේ එකක් බිහි වෙන්නේ ලස්සන සිත්තරයේ හිතේ චිත්‍රය කොච්චර ලස්සනද? ඊටත් වැඩිය ලස්සන මේ පුද්ගලයාගේ හිත. එනිසා ලස්සන කියන එක තියෙන්නේ බාහිර පරිසරයේ නෙවෙයි මිනිසුගේ හිතවල. මතක තියාගන්න මේ ලෝකේ අපිට මොනවා හරි දෙයක් දැක්කම කාමයක් ඇති වෙනවා නම් කාමයේ තියෙන්නේ බාහිර වස්තු වල නෙවෙයි. අපි කියනවා යා නම් හිතපු විදිහට නේ මගේ කාමය උස්සුනේ නැහැ. කාමයේ තියෙන්නේ ඇඳුම් වල නෙවෙයි. කාමයේ තියෙන්නේ දකින්න මිනිහගේ ඇස් වල. ප්‍රශ්නේ තියෙන්නේ අපි ගාව කොහෙවත් වෙන තැන් වල නෙවෙයි. බුදුරු මෙච්චර බණ කියන්නේ ඒක තේරුම් ගන්න. ගාන්ධර කියන නැතේ කාමායන චිත්‍රානි ලෝකේ සංකප්පරාගෝ පුරිසස්සක. මහණෙනි මේ ලෝකේ කාමයේ තියෙන්නේ දකින්න රූප වල නෙමෙයි. දකින්න මිනිහගේ ඇහැ තුල. ඒ ඇහැ පින්වත් හැමදාම පංච උපාදාන ස්කන්ධයෙම හිර වෙලා නම් උපාදානයේ සහිතවමයි හැම දෙයක්ම අපි අල්ලන්නේ. අපේ රහතන් වහන්සේගේ වෙනසෝක අපිට පංචස්කන්ධ තියෙනවා, රහතන් වහන්සේටත් තියෙනවා, රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ. අපි දෙකොල්ලම එකයි. මොකද රහතන් වහන්සේට ඇස් පේන්නේ නැද්ද? පේනවා. ඇහැට රූපයක් කරනහම චක්කු විඤ්ඤාණය පහළ වෙන්නේ නැද්ද? වෙනවා. අපිටත් වෙනවා, රහතන් වහන්සේටත් වෙනවා. සරියුත් හාමුදුරුවෝ දැන් ඈත මුගලන් හාමුදුරුවෝ දැක්කම මුගලන් කියලා අඳුරගන්නේ නැද්ද? වෙනවා.
කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට වෙන ටිකම උන්වහන්සේලාටත් ඒ කියන්නේ වේදනාව පහළ කර ගැනීම සංඥා සංකාර මේ ඔක්කොම රහතන් වහන්සේලාට වෙනස. අපිට මේ පංච උපාදානස්කන්ධ පහළ වෙනවා රහතන් වහන්සේලාට උපාදානස්කන්ධ නැහැ. එහෙනම් දෙගොල්ලන්ටම පංචස්කන්ධ ඇත. උපාදානස්කන්ධ තියෙන්නේ අපිට විතරයි රහතන් වහන්සේලාට නැහැ. ඒගොල්ලෝ ඒ තැන්වලදී දැඩිව ඇදිලා බැඳිලා ඒ දේවල් මගේ කරලා අල්ලගන්න යන්නේ නැහැ. ඔය තමයි හිතන විදිහට එහෙනම් ලෝකෙ විසිතුරුව ලස්සනටම දකින්න කව. රහතන් වහන්සේ අපි ලෝකෙ ලස්සනට දකින්නේ නැහැ. මිනිස්සුගේ ස්වභාවයම ලස්සන කිසිම දෙයක් මට ලස්සන නැහැ. සින්දුවේ කියන අපි බොරුවට කියන ලස්සනයි කියන්නේ නෑ හිත යටින් කියන අපෝ තව පොඩ්ඩක් තිබ්බනන්නේ. ඔය බොරුවටනේ කියන්නේ මිනිස්සු අහන අනේ මං ලස්සන හරි ලස්සනයි කියලා. හිත කියන මොමුගේ ඇටි විතරක්. බොරු කරන්නේ අපි සැබෑ ලෙස කවදාවත් කිසිම දෙයක ලස්සන දකින්නේ නැහැ. ලස්සන දකින්නේ නැත්තේ අපේ හිතවල පින්වත්නි තාම උපාදාන වශයෙන් ඉතුරු වෙච්ච ඒවා තියෙන අය නිසා ලෝකේ ලස්සනම දකින්න පිරිස තමයි රහතන් වහන්සේ. උන්වහන්සේලාට ඇලීම් නැහැ, ගැටීම් නැහැ, මුලා වෙන්නේ නැහැ. ඔය සප්පක කියලා රහතන් වහන්සේ නමක් හිටියත් අහලා තියෙනවද? සප්පක හාමුදුරුවෝ ගඟක් අයිනේ අජකරණී කියන ගඟයි. වැඩ ඉන්නවා. ඒ වෙලාවේ වැස්සක් වැටේ. වහේදී සප්පක හාමුදුරන් ඇඟටත් වැහිවිද්ද. අපේ ඇඟට වැහිවිද්ද එකක් දෙකක් වැටුණොත් අපි මොකද කරන්නේ? දුවනවා. නේද මොන බනද? ආම්ද්‍රෝ කියයි අපිට තියෙන පරිසාවක් ඇතුළත මේ වෛරස් උන තියෙන කාලේ. ඔය ඉතින් මේ එහෙමනේ අපි. සප්පකාම්දු අර වැස්සේ දෙවි. නේද? උන්වහන්සේට වැස්ස කියලා ඒක උපාදාන වෙන්නේ නැහැ. උන්වහන්සේ අවඩ පරිසරය දිහා බලලා තේර ගියා කියලා. ඒ කියන්නේ රහතන් වහන්සේගේ උදාහරණ සතුටට කියවෙන ප්‍රීතිවත් මොකක්ද කියන්නේ? තැති ගැහී ඇත ධන කළු වලාවල් විදාගෙන සිය සොදු පියාපත් ඔවුන් පියවත නවාතැන් වෙත නදියාජ කරණි වේය මත හරි ගමන. උන්වහන්සේ දැක්ක හැටි පරිසරයේ ලස්සන. අපිට වුන් දකින්න පුළුවන්. අපි මන කඩාගෙන දුවයි. අපේ රෙදි වැලේ රෙදි ටික දෙමුණොත් ඉවරයි කියා ඒ මිනිස්සයා වැඩලා ගියා කුඩයක් ගෙලිච්චේ නැහැ දැන් ඉතින් ඔක්කො අපිට පින්වත් බහිදී ඒවට ලස්සනට මුණ දෙන්න බෑ. ආස්පස පරිසරයේ සුන්දරත්වය විඳින්න බෑ. ඇයි? අපි නූල් බෝලේ වගේ මේක පටලලා නැතිය. ඇයි රූපයක් දැක්කහම අපි එක්ක ඒ රූපේ තුරට රිංගනවා එක්ක ඒ රූපේ අපි තුරට දාගන්නවා. මේ දෙක අතර තියෙන විදුලි බැම්ම කඩන්නේ නැහැ. කනේ ශබ්දයක් අහුවම අපි මොකද කරන්නේ? එක්ක අපි ශබ්දයට රිංගනවා එක්ක ශබ්දය අපි තුරට දාගන්නවා. මේ දෙක අතර විදුලි බැම්ම කඩන්නේ බුදුවරු කියන්නේ හරි ලේසි වැඩක්. හැබැයි ඉතින් මාර්ගය අමාරුයි. එකපාරටම එකරෙන් එළි වෙන වැඩක් නෙවෙයි. රූපවලට රූප විදියට ඉන්නේ ඊට හරියට. ශබ්දවලට ශබ්ද විදියට ඉන්නේ ඊට හරියට. ඔබ ශබ්ද තුලට යන්නත් එපා. ශබ්ද තුලට ගන්නත් එපා. මේ හිතේ තියෙන ප්‍රභාස්වර ගති ආශ්චර්ය දකින්නයි බුදුවරුගේ උත්සාහයෙන් මම මාතෘකා කළා ගාථාව. මේ ගාථාවේදී බුදුහාමුදුරුවෝ කියන දුන්නිග්ගහස්ස ලහුල්. මෙතන කියන ඒකේ ලක්ෂණ දෙකක්. පළවෙනි එක තමයි පින්වත්නි දුන්නිග්ගහස්ස. මොකද්ද මේ දුන්නිග්ගහස්ස කියලා කියන්නේ? මාට්ටු කරන්න අමා. දුන්නිග්ගහස්ස කියන්නේ හිතුවක්කා මුරන් නේ ඉතේ ස්වභාවය එක. සින්දුවලක් කියනවානේ හිත හිලා නෑ හරිම මුරන් හිතනක නෑ විදි. දකින්න දෙයිද හිතේ ඇති. ආයිතේ දුවත් තිබුණේ දෙන්න මොන හිතේ ඇති නැත්නම් ඉතින් මොන තරම් සැනසෙලි බස් දෙලුවත් ඒකෙන් ඇති වැඩ නැහැ. එහෙනම් හිතේ පළවෙනි ස්වභාවය මොකක්ද? මුරන්. මට්ටු කරන්න හරීම අමාරුයි. ඊළඟට ලකුණු. මේ හිත හරීම කෙටි එකක්. කෙටි එකක් කියන්නේ යෙදෙනව නැති වෙනවා. යෙදෙනව නැති වෙනවා. හිත ඇති වෙනව නැති වෙනවා. දැන් ඔයක චිත්තක්ෂණ ගැන අහලා තියෙනවා. අපි මේ බණහන් ඉඳගත්තේ කොච්චර හිත ඇති වෙලා විඳිනවා නේද? කියන්නේ එහෙමවා සිදුවිලි එනවා යනවා. මේ හිතේ ස්වභාවයට හරියම ලහු. දැන් අර ලස්සන වාක්‍යකුත් තියෙනවා ලහු පරිවර්තන චිත්ත. හිත හරියම පෙරදෙනවා. ඔයත් කියනවා මං හරිය ආසයි කියලා. ගෙනත් දුන්නාම කියන නෑ ආසයි.
ඉතින් දැන් ඔය ආසයි කිව්වේ නෑ ඒ වෙලේ ආසයි දැන් ආස නැහැ. හිතේ ස්වභාවය. මිනිස්සුගේ හිත පෙරලෙන්නේ නැත්තම් පින්වත්නි මිනිස්සු ඒ පෞල් ජීවිත ලස්සනට ගෙවල් දෙපා. එහෙම නෑ. අසාධකදලා මාසයක් යද්දී කියන නෑ ඉතින් අනේ යා මට හරියන්නේ නෑ දැන් මංසතු ඔබෙට මගේ හිත බැඳිලා තව එකක්වත්. ලහු පරිවර්තන චිත්තා. හිත ඉක්මනට වෙනස් වෙනවා. මාන වෙන්නේ නෝ එද්දි කියන අනේ ගායනාසෝ බවන්සලා කියන ඕන විදිහකට ඉන්න මට මේ හිත හදන්නයි අනේ ටික දවසකින් සිවුර කියලා 10ක යනවා මේක. තරමක් ඇදගෙන. ලහු පරිවර්තන චිත්තා. හිත වෙනස් වෙනවා අවහා ඉපදිලා නැති වෙන එක. මේක පිළිබඳව දීර්ඝ වශයෙන් මේ වෙලා අරගෙන කියන්න ඕන කතාවක්. මේ හිත කියන එක හැම මොහොතකම පරිවර්තනය වෙන දෙයක්. ඊළඟට ලස්සනට යත්ත කාම නිපාති. කාම අරමුණක් දැක්කහම හිත මොකද කරන්නේ? ඒ කාම අරමුණෙම බැස ගන්නවා, läග ගන්නවා, නැග ගන්නවා. ආයතනෙන් එහාට ගැලවිලා නැහැ. කාම අරමුණේම තමයි ඉලදේ. දවල්ට දැකලා ඇතිනේ ඔය ඉන්දර එහෙම දැල්වෙනලාට පළ ගැටිය. ඇවිල්ලා ඒගොල්ලෝ හරි ආසයි අර කාම මේ අරමුණ වල. ගිනි දැල්ලේ රස්නෙට ගිනි දැල්ලේ පාටට පළ ගැටිය මොකද කරන්නේ? ගිනි දැල්ල වටේට නටනටා ඉන්න ආසාව නිසා. හැබැයි ඒකට කවදාවත් මොලේ පහළ වෙන්නේ නැහැ පිටපත් මේ ගිනි දැල්ලෙන් අපි විනාශ වෙයි කියලා. නටනට ඉන්න වෙලාවක උන්ගේ ගිනි දැල්ලටම අහුවෙලා පිච්චිලා විනාශ වෙනවා. කාමයේ ස්වરૂපයත් තමයි. කාමයේ ආස්වාදයේ කරනවා ආස්වාදයේ කරන අතරතුර බුද්ධියේ ආදීනවේ සිහිපත් කරේ නැත්තම් අපිට විමුක්තිය නිස්සාරණයටපත් වෙන්න බෑ. එතකොට මොකද වෙන්නේ? ආදීනව සිහිපත් නොවුනා නම් ආස්වාදයේ තුලම අපි දිය වෙලා විනාශ වෙලා යනවා. ඔබ තමයි ලෝකේ යථාර්ථය. එසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා හැම මොහොතක වහා පෙරලෙන මට්ටු කරන්න අමාරු කාම අරමුණු වල බැසලා මේ හිත අල්ලලා බැඳගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැවහිදී ඔයන්ටන්ට ගෙවල් දැක්කේ සතුටින් ඉන්න පුළුවන් නේද? ඒයි වහල හොඳට. වහලේ ප්‍රශ්නේ සිට රාගෝන සමතිරිජ්ජති රාග වැස්සෙන් දෙවෙන්නේ නැහැ. හැබැයි අභාවිත සිට වැරදි විදිහට පාවිච්චි කරපු හිත ගේන්නේ සසර දුක මයි කියුවා. ඒ නිසා යථාර්ථය ඔයන්ට හරියටම තේරුම් ගන්න. හිත ලස්සන නම් බිම්මත්නේ ලෝකෙම දකින්න පුළුවන් ලස්සන. බුදුවරු ලස්සන දැක්ක ආකාරය බලන්න. දැන් බෞද්ධ දර්ශන මම අපේ කලවස්පුර ඥානාරාම කඩින පින්කමට ගියා. අතේල මහත්තයලා දැක්කා. ඥානාරාමේ කඩින පින්කමට ගිහින් දැන් මාමුදුරු කොම ආරණ්‍යගත ස්වාමීන් වහන්සේලා මගේ එහා පැත්තේ ඉන්නේ නාවගෙන ආරණ්‍ය සේනාසනේ ස්වාමීන් වහන්සේ. මම ඉතින් උන්වහන්සේට එක දානවල් දරලා පොඩ්ඩක් කතා බහ කරා. මහත්මයෙක් ඇවිල්ලා කිව්වා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ කොහෙද? මම නාවගෙන ආරණ්‍ය කිව්වා. එපාරේ මහත්තයා මම ආසවන්න අර දක්කුව හැදුවා. අනේ ඇත්තටම මේ මිනිස්සයා මේක ඇහුවේ බොහොම සත්පහරි. ඒ දක්කුව හැදුවද ස්වාමී? අර ගානහසුක නෑ මහත්තයා තාම හැදුවේ නෑ කෙනෙක් ඉදිරිපත් වෙලා ඉන්නවා ඉස්සරහදී හදයි කියලා. ඒ මහත්තයා අර ස්වාමීන් වහන්සේට නැවත කියනවා බලන්නකො මේ මිනිස්සු එකෙන් කවුරුනෝ ගත්තා. ඒ ස්වාමීන් වහන්සේ ඇයි මහත්තයා මොකද බලන්න බහන්නේ කියපුවා. ඇයි මොනවද කිව්වේ? උන්වහන්සේලා ඉතින් දන්නේ නැහැ ඔය Facebook එකක් නැහැනේ උන්වහන්සේලා. ආන මොනවද කිව්වේ? නෑ ගාන්ස බලන්නකො මේ මිනිස්සු කියලා තිබ්බ ඔක්කොම දැන්ලා කැලේට ගියා නම් මොකටද ඩක්කු කියලා. දෙයල්ලා පෙරලා කැලේට ගියා නම් මොකටද ඩක්කු. අනේ අර ස්වාමීන් වහන්සේ හයියෙන් hina වුණා. උන්වහන්සේ හයියෙන් hina වුණා. hina වෙලා මගේ පැත්තට ඇවිල්ලා කියනවා පඬිතුමා ඇත්තටම ඒකත් ඇත්තම කතාවක් නෙවෙයි. මම මොකක්ද නෑ ඉතින් අපි ඔක්කොම අතල්ලා කැලේට කියන මොකටද ඩාක්කෝ. ඒ මිනිහාගේ බුද්ධි ප්‍රමාණය මේක තේරුම් ගන්න. බලන්න කොච්චර නිවීම. මම දාන්නේ වන්දන ගමන් කල්පනා කළා මේ හාමුදුරගේ මහානකම හිස් නෑ. දෙන්න. ඔයත් නිකන් හිතන්නකො සාමාන්‍ය ප්‍රත්‍යක්ෂ හාමුදුර කෙනෙක්ට පන්තරය අඩුපාඩුවක් කියලා මෙන්න මෙහෙම කියලා කියනවා කිව්වොත් ඒ හාමුදුර අනිත් පැත්තට දෙන උත්තර ඕ මේ මිනිස්සුන්ට ඕන නැති දෙයක් නෑ කාලකන්ණි අනුගේ දේවල්මයි හොයන්නේ. ආල්වායනන්සේ කියන ඕ ඇත්ත
සියල්ලට නම් මොකටද දාක්කු හිත හදලා මතක තියාගන්න හිත ලස්සන මිනිස්සු කායකවත් ගැටෙන්න යන්නේ නැහැ. හිත ලස්සන මිනිස්සු කාගේවත් අඩුපාඩු ඕනෑට වැඩිය දකින්නේ නැහැ. දැන් අද තියෙනවා නේද විවේචනාත්මක සමාජයක්. ඔයත් දැකලා ඇති අපේ කාලේ වගේ නෙමෙයි. අපි පුංචි කාලේ සමාජයේ හොඳ දෙයක අපි හොඳ කිව්ව නරක දෙයක නරක කිව්ව. ඒක තමයි අපිට පුංචි කාලේ විඳින්න සිද්ධ වෙච්ච ආදය. අද ඕනම හොඳ දෙයකට නරකයි කියන්නේ. නේ? අද ඕනම හොඳ ධර්ම දේශනාවක් අද දාන්නකො Facebook එකේ. ඒ ධර්ම දේශනාවේ අඩුපාඩු වෙයි. ස්වාමීන් වහන්සේලාගේ අඩුපාඩු වෙයි. සාංගික දානේ අඩුපාඩු වෙයි. දලදා වහන්සේගේ අඩුපාඩු වෙයි. පෙරහැරේ මේ අගය කරන්න ඕන දේවල් මිනිස්සු විවේචනය කරන්න පුරුදු වෙනවා. මතක තියාගන්න ඒ කියන්නේ මිනිස්සුන්ගේ හිත් කැටයි කියන එක. මිනිස්සු කෙලෙස් වලින් වැහිලා කියන එක. ධර්මයේ තුල හරි ලස්සනට පෙන්නනවා කෙනෙක් කරන දෙයක් තව කෙනෙක්ට කරන්න බැරි වුනහම ඇති වෙන පළවෙනි කෙලෙස් ස්වභාවය තමයි විවේචනය. ඒකේ විවේචනයම තමයි. ඔයයන්ට මතක ඇති ඔය ආනන්ද ස්වාමීන් වහන්සේ බණක් බාරගත්ත රජගෙදර අන්තපුරේ. ආනන්ද හාමුදුරුවෝ අන්තපුරේ ගොඩක් බණ කිව්වේ. ආනන්ද හාමුදුරන්ට බිසෝරු හරි කැමතියි. ආනන්ද හාමුදුරුවෝ ලස්සනයි. ලස්සන නිසා බිසෝරු ඉතින් ආනන්ද හාමුදුරන්ට වෙන්න කියලා. උන්වහන්සේ කරුණාවන්තයි ගිහිල්ලා බණ කිව්වා දවසක් ආනන්ද හාමුදුරුවෝ අසනීපයි. ආනන්ද හාමුදුරුවෝ ඇවිල්ලා කාශ්‍යප මහරහතන් වහන්සේට කියනවා මේ කාශ්‍යප හාමුදුරනේ මම බණක් බාරගන්න තියෙනවා. ඔබ වහන්සේට පුළුවන් ද වඩින්න. කාශ්‍යප හාමුදුරුවෝ අනේ මම නම් ඔය අනුන්ගේ ආරාධනාවලට වඩින්න කැමති නෑ. හැබැයි ඔබ වහන්සේට අදලීකදී මම වඩින්නම්. ඒක හරි ප්‍රශ්න දෙකයි. ඒ ප්‍රශ්න අපිත් ආදරේ වුණාම කවුරු හරි හාමුදුරුවෝට කියනවා. උන්වහන්සේලා ඉතින් බොහොම අකමැත්තෙන් බාරගන්නේ. මමත් එහෙම. වෙන හාමුදුරුවන්ගේ ආරාධනාවට යන්නේ. ඇයි ඒ මිනිස්සු බලන් ඉන්නේ අරහාමුදුරුවෝ. ඒ හාමුදුරුවෝ එන්නතු බුදුහාමුදුරුවෝ ගියා කොන්ට වැඩක් නැහැ. පුතක් එන්නේ නේද? කැලණියේ සාසනවංශෙන්ද කියලා සාසනවංශ වෙනුවට අමරවංශයවට වැඩක් නැහැ. අමරවංශ ගියාම බණ පටන් ගන්න වෙලේ නම් ඉවර වෙනකම් බැන ඉන්නවා. මොන මගුලට ආවද නේද? ඔබ තමයි පුතත්ජන හිතේ සෝවා. ඒ නිසා කාශ්‍යප හාමුදුරුවෝ කිව්වා අනේ වෙති මං කැමතිත් නෑ ඔබ වහන්සේ අපහසුතාවයටපත් වෙන නිසා යන්න. දැන් ඔයත් ඉස්සෙල්ලමට කියන ආනන්ද හාමුදුරුවෝ කියන්නේ කවුද? සාමාන්‍ය පුතත්ජන ස්වාමීන් වහන්සේ. කාශ්‍යප හාමුදුරුවෝ කියන්නේ කවුද? මහරහතන් වහන්සේ. ඉතින් කාශ්‍යප හාමුදුරුවෝ ගිහිල්ලා බණ කිව්වා. උන්වහන්සේ පරම ගම්භීර ධර්මයක් දේශනා කළා. බණ ටික ඉවර වෙලා පිළිකර පූජා කරන්න ඕන මෙන්න තියෙද්දි එක දිශාවක් අනෙක් දිශාවකින් අහන කොහොමද බණ ටික? අපෝ ඉදිකට හදන මිනිහා ඉඳිද්දි වෙලෙට ගුණාගුණ කියන්න ගියා වගේ කිව්වා. ඒ කියන්නේ ඉදිකට හදන මිනිහා කවුද? ආනන්ද හාමුදුරුවෝ. ඒ හදන මිනිහා ඉඳිද්දි වෙලෙන්ද නිකන් ඉදිකට ගුණාගුණ කියන්න ගියා වගේ වැඩක් කිව්වා මේ. කාශ්‍යප හාමුදුරන්ට උට ඇතුණා. කාශ්‍යප හාමුදුරුවෝ රහතන් වහන්සේට හිත ගැටෙන්නේ නැහැ. උන්වහන්සේ පිළිකර පූජා කරාට පස්සේ පන්සලට වැටෙනවා. ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා හවස කාශ්‍යප හාමුදුරුවෝ බණට වැඩියා. කොහොමද ස්වාමීන් වහන්සේ කියන ප්‍රශ්නයක් එහෙම නැහැ. ඒ බලපුව ආනන්ද බලන්නකො. බණ ඉදරක ගෑනු කෙනෙක් මෙහෙම කතාවක් කිව්වොත් ආනන්ද හාමුදුරුවන්ට දැන් හරි ලැජ්ජයි. ආනන්ද හාමුදුරුවෝ අනේ මහරහතන් වහන්සේ මට සමා නෑ ආනන්ද හිතන්න එපා ගෑනු මොඩයි. ගෑනු මොඩයි. ඇයි කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක් තව කෙනෙක්ට කරන්න බැරි වෙද්දි පින්වත්නි විවේචනාත්මක හිත් ඕව තමයි ස්වરૂපේ. මතක තියාගන්න මේ ලෝකෙ මිනිස්සු හරිම කැමති නැහැ. මෙයා කරන වැඩේ අරයා කරනවා. එයාගේ වැඩේට මෙයා හවුල් වෙනවා ඒවට කැමති නැහැ. මිනිස්සු හරි කැමති මිනිස්සු අදක්ෂ විදියටම දිගින් දිගටම ඉන්නවා. ඒ නිසා මිනිස්සුගේ ස්වરૂප අපි තේරුම් ගන්න. හිත ලස්සන මිනිහා හැමදේම යහපත් ස්වરૂපයක් ගන්න. අද ගොඩක් මිනිසුන්ට පින්වත්නි ලෝකෙ දිහා විවෘතව දකින්න බැරි කමක් ඉපදිලා තියෙනවා. මිනිස්සු එනිසායි මං කිව්වේ අර ඉස්සර ඉන්න මිනිසුන්ට වැඩි කෙලස් වලින් වැහිලා. දැන් මේ ආලෝකමත් කරලා තියෙනවා මේ කාමරේ. විදුලි බල්බ් දාලා විදුලි බල්බේ ලෝකෙට හැදුවේ කවුද? තෝමස් අල්වා එඩිසන්. කතාවට කියනවා එඩිසන්ට ඔය විදුලි බල්බේ නිපදවද්දී 900 වතාවකට වැඩිය වැරදුනා කියලා. නේද? 900 වතාවකට වැඩිය වැරදුනා.
තෝමස් අල්ලා එඩිසන්ගෙන් පසු කාලේ පුවත්පත් මාධ්‍යවේදියෙක් අහනවා 900 වතාවක් විතර වරදින්න එපා වුණේ නැහැ. එඩිසන් කියනවා නැහැ බල්බ් එක පත්තු නොවන ක්‍රම 900 ගණන් මම ඉගෙන ගන්නවා කියලා. බලන්න ජීවිතේ එපා වෙන්න ඕන පැතිකඩ සුභවාදී පැත්තට ලකින්න පුළුවන් ලස්සන හිත් ලෝකෙ තිබිලා තියෙනවා. ධර්මයෙන් ඊට වැඩිය ලස්සන හිත් මිනිස්සුන්ට ලැබෙනවා. මොකද ධර්මයේ හැමතිස්සෙම උගන්වන්නේ අපිට මානව සමාජයේ දිහා තාමත්ම සංවේදී දෘෂ්ටියකින් බලන්න. දැන් ඔයත් ජාතක පොත එහෙම කියවනවා නම් සද්ධර්ම රත්නාවලිය උත්සරණ අමාවතර කියවනවා මිනිස්සුන්ගේ ජීවිත දිහා සානුකම්පිත දෘෂ්ටියක් හෙලන්න ඔයත් පුරුදු නැතර වෙලා තියෙන මිනිස්සු ජාතක පොත කියවලා නැහැ. ඒවෙන් මිනිස්සුන්ට දෙන ජීවිත දිහා සානුකම්පිත දෘෂ්ටියකින් බලන ආකාර මිනිසුන්ගේ ජීවිතවල මේ සිතුවිලි ක්‍රියා කරන ආකාරය අද අපිට අත්විඳින්න ලැබිලම අපි පොඩි කාලේ නම් ළමයින්ට ගණිතය ගන්නවා විද්‍යාව ගන්නවා ඉංග්‍රීසි ගන්නවා හැබැයි අපි ළමයින්ට සාහිත්‍ය ගන්නෙ නැහැ ඉතිහාසය ගන්නෙ නැහැ ධර්මය ගන්නෙ නැහැ කර්මය ගන්නෙ නැහැ එසාර රෝගෝලා ටිකක් වගේ જાතිය අපිට බිහි වුණා ඒ වැනි සමාජයේ හැමතිස්සෙම හොයන්නේ අඩුපාඩුම තමයි එනිසා අඩුපාඩු හොයනවාට වැඩිය මිනිසුන්ට තියෙන්න ඕනේ පිළිබඳව ලස්සනට ලෝකෙ දිහා දකින්න කුසලයට නැඹුරු වෙච්ච හිත. මේ අනුපාඩු කියලා කියන්නේ හැබැයි වැරද්ද නෙමෙයි. වැරද්ද දකින්න. හැබැයි වැරද්දටත් එහා ගිහිල්ලා මිනිස්සු හැමතිස්සෙම හැමදේම දකින්නේ අගුණයක් විදිහට නම් ඒකම මිනිසුන්ගේ විනාශයට හේතුවක්. බුදුහාමුදුරුවෝ හරි ලස්සනට මේ හිත හැදීම ගැන කියපු බණපදයක් ඔය ජපන් සෙන් නාගම තුල අපිට පෙන්නනවා. ඒක සෙන් බුදුදහම ගැන විවේක වේලාවක කියවන්න ජපානයේ සෙන් බුදුදහම තුළ ලස්සන කුංචි කතාවලින් උගන්වන මිනිස්සුන්ගේ හිත ලස්සන වුණාම ලෝකෙ මොන විදිහ එකක් වෙනවද කියලා. සෙන් බෞද්ධාරාමයක එක ස්වාමීන් වහන්සේ නමක් හිටියා. ඒ ස්වාමීන් වහන්සේ මුණ ගැහෙන්න පිළිවන්නේ හැමතිස්සෙම ඉස්සරහ ගෙදර මිනිස්සු එනවා. ඒ අම්මයි තාත්තයි ඇවිල්ලා ආම්තරෝ එක කතා බහ කරලා ගෙදර ඉන්න පුංචි ළමයි දෙන්නත් එනවා. පුංචි උන් දෙන්න ආම්තරෝ දෙක යාළුවයි ආම්තරෝ රස කැපි දෙනවා මොනවා හරි දෙන්න පුරතල් කරනවා. පුංචි කාලේ ඉඳන් ළමයි දෙන්න හැදෙන පාසල. තරුණ වයසට ආවම අර තරුණ ගෑනු ළමයා හදිසියෙ ගැප් ගත්තා. ගැප් ගත්තාම අම්මයි තාත්තයි මේ ගෑනු ළමයාට අල්ලගෙන හොඳටම ගහලා ඇහුවා. කවුද ඔබට ඔය අපරාධ කරේ? එල්ල බේරෙන්න බැරි තැන කල්පනා කරනවා අම්මයි තාත්තයි පන්සලේ හාමුදුරුවොත් එක්ක හොඳටම යාළුයි. හාමුදුරුවෝ මේකට අහු කරොත් බේරෙන්න පුළුවන්. එනිසා කෙල්ල ගොනේ අවුරුදු 15,000ක කෙනෙක් මට මේ අපරාධ කරේ ලොකු හාමුදුරුවෝ. මහම් දෙන්න ඇවිල්ලා පින්වත්නි හාමුදුරුවන්ට නොසෑහෙන්න බැනලා බොවගේ මිනිහෙක් සිල්වතෙක් ගුණවතෙක් විදියට ලෝකෙට පෙන්නගෙන කරලා තියෙන ජඩව උබේ දරුවා ඉපදිච්ච දවසට අපි උඹටම ගෙනත් දෙනවා ආයි අපිට නම් එපා කියලා කියද්දී ලොකු හාමුදුරුවෝ කරේ මොකක්ද? කට්ටියට ගාලා ඇහුවොත් ඒකත් එහෙමද කියලා. ඔච්චරයි. අර මේසොත් අල්ලගෙන ගහන්න ඉන්නේ ලොකු හාමුදුරුවෝ ඒකත් එහෙමද කියලා. මුන්දෙන් බැලලා ඉවර ගියා මාස 10කට පස්සේ ළමයා ඉපදිලා කිරි කැටි පිළිදේ රෙදි කඩේ තොතලා ගෙනල්ලා පන්සලේ පඩිය උඩින් තියලා ගියා. අනුන්ගේ කුණු අපිට එපා තෝම හදාගනින් තෝගේ දරුවා කියලා පන්සලේ තියලා ගියා. මේ හාමුදුරුවෝ කාටවත් දෝෂාරෝපණයක් නැහැ. ළමයා ගත්ත පන්සල ඇතුළට කිරි පිටි ගෙනල්ලා හදා පොපුවා කැටකුණු අතක ගා ළමයා හොරතල් කරගෙන නරෝගේ අර ජපානයේ තියෙනවානේ මල් ඔය මල්ලක දාගෙන යන තන අරගෙන ගිහලා ළමයා පෝෂණය කරලා අවුරුදු 4ක්. අවුරුදු 4ක්. ළමයා බහතෝරන වයස හොරතල් කාලේ. පූතියනවා කෑ ගහනවා දඟලනවා සෙල්ලම් ඕම ඉන්න ගමන් අර ඉස්සරහ ගෙදර ගේට්ටුව ළඟට ගිහිල්ලා පොඩි එකා කෑ ගහනවා. පූතියනවා දඟල ඉස්සරහ ගෙදර අම්මනි බලාගෙන ඉඳලා බැරිම තැන තමන්ගේ අම්මයි තාත්තයි ළඟට ගිහින් කිව්වා අවුරුදු 4කට කලින් මං කරේ පට්ටපන් බොරුවා. මේ දරුවා මට ඕනේ මට ඒ දරුවා දිහා බලන් ඉන්න බෑ දැන් ඉවසගෙන ඉඳී ඇති. හාමුදුරුවෝ නෙමෙයි මට ඔය අපරාධ කළේ. මං එදා උඹලා මාව මරයි කියන බයට තමයි හාමුදුරුවෝ කළේ. මට මේ අපරාධ කරේ මේ පාරේ මාළු විකුණන්න ආපු ගොල්ල. අම්මගේ තාත්තගේ ඉහමල රත්තු ඒ පාර ආයි පන්සලට ඇවිල්ලා හාමුදුරුවෝ ළඟ වැඩ වැටිලා අනේ අපිට සමා වෙන්න. ඔබ වහන්සේ නෙමෙයිද මේ අපරාධ කළේ.
අපේ කෙල්ල අදයි අපිට ඒ ටික කිව්වේ. ඒ නිසා අපිට සමා වෙන්න අපි දරුවා අරගෙන යනවා. ආම්දුරු ඒ වෙලෙත් තාක්ෂයට දාලා ඇහුවොත් ඒකත් දෙන්නේ. ඉතින් මේ ජපාන් සෙන් බෞද්ධාගම මෙබන්න උන්වහන්සේ රහතන් වහන්සේ. එතකොට ඔයත් අනෙක් පැත්තට හිතන්නකො අරුන්ට මොනතරම් විපාකයක් සසරේ විඳින්න වෙයිද කියලා දිරව ගන්න බැරි එක. රහතන් වහන්සේලාගේ හිතවල ලස්සන මේ කිය. උන්වහන්සේලා කිසිම දෙයක් එක්ක ගැටෙන්නේ සේලෝ යථා ඒක ගනෝ වාතේන නසමීරද. හරියට මහා කළු ගලක් පෙම්වත්නි හුලකින් හොල්ලන්න බෑ වගේ රාතුන්ගේ හිතත් කිසිම වචනයකට හොල්ලන්න බෑ. දරා ගන්න පුළුවන් හිතක් හැදෙන්න. ඒ හිත හැදෙන්නෙම ලස්සනට ලෝකෙ දිහා මිනිස්සු දරගන්න උනා කියලා ඒ හිත හැදෙන්නේ නැහැ. ඔය සමහර ලාවට කියන්නේ මිනිස්සුන්ට කියනවානේ ගල් හිත නැහැ. ගල් හිත වලට ඒවා තේරෙන්නේ නැහැ. ගල් හිත වල තියෙන වෛරය, ගල් හිත වල තියෙන ක්‍රෝධය ඒ හිත වලට තේරෙන්නේ නැහැ. මෘදු මොලොක් සිත්තල තියෙන්න ඕනේ ධර්මය. ධර්මයෙන් ලෝකයේ දකින්න හැකියාව තියෙන්න. එතකොට එහෙම දකින්න ලෝකය හරි ලස්සන. බුදුරජාණන් වහන්සේ අපිට කියන්නේ චිත්තම් දන්තා හිත දමනය කරා සුඛාවහං සැපමයි ගේන්නේ කියලා. ඒ නිසා මිනිසුන්ට පුළුවන් හරි ලස්සනට ලෝකෙ දිහා දකින්න. පින්වත්නි මේ ධර්මයෙන් තුල ලස්සනටම ලෝකෙ දැකීමක් ගැන මේ කියන්නේ පළවෙනි එක කියනවා බුදුහාමුදුරුවෝ අක්ඛෝදේන ජිනේකෝදා. ක්‍රෝධ කරයි මිනිස්සු. ලෝකේ කවුරු ක්‍රෝධ කරත් මම ක්‍රෝධ කරන්නේ නැහැ. ක්‍රෝධ කරන අයටත් මං කරන්නේ මෛත්‍රිය. ඕකනේ සල්ලේක පරයය කියන්නේ. මේ ලෝකේ උන් සත්තු මරුවට මම මරන්නේ. මේ ලෝකේ ඉන්න ඔක්කොම හොරකම් කරාට මං කරන්නේ. ලෝකෙ මිනිස්සුන්ට ගෑනු දෙන්න පිරිමි දෙන්න කියන්නේ මට එපා මට නෑ. ලෝකෙම බොරු කිව්වට මම කියන්නේ. ලෝකෙම අරක්කු විතර කිව්වොත් මම බොරු. සල්ලේක පරය. පිරිමි හිත. පෞරුෂය. ඕක නැත්තම් වැඩ හද ගොඩක් අය එයත් බොනවා මෙයත් බොනවා අරයත් මම බිව්ව නැත්තම් අදිනේ අනේ පොට්ටක් බොන්න. ඕ සල්ලේක පරය. අපේ ඔෆිස් එකේ අරයටත් ඉන්නවා ස්පෙයා වීල් එකක් මෙයාටත් ඉන්නවා මට නැති වුණොත් අවුල් එහෙනම් මාත් එකක් තියාගන්න. ඕකනේ අද වෙලා තියෙන්නේ කො පිරිමිහි. ඒ නිසා අපි කියන්නේ අම්මා තාත්තා කිව්වත් පව් කරන්න එපා. හතුරෙක් කිව්වත් කරන්න බෑ. ඔබ තමයි අපේ බෞද්ධ කියන්නේ අපේ හතුරෙක් කිව්වත් පිනක් කරන්න. අම්මා තාත්තා කිව්වත් මේ හිත නම් නරක කරගන්න එපයි. අපි මැරෙද්දී අරන් යන්නේ ඔය দমনය කරපු හිත විතර. අපේ සල්ලි අපිට වැඩකුත් නැහැ. අපේ දේපල අපි ගෙනියන්නේ නැහැ. අපේ ළමයි ගෙනියන්නේ නැහැ. අපේ ගෑනු මිනිස්සු ගෙනියන්නේ නැහැ. වෙන මොකවත් අපි මේ ලෝකේ අරගෙන යන්නේ නැහැ. අපිට උපකාර කරන එකම කෙනා අපේ ඔය ලස්සන හිත. ඒක ලස්සන වෙන තරමට හිතපු ටිකක් ලස්සනයි මරණින් පස්සේ ජීවිතේ ලස්සන. ඒක කැතනම් පින්වත්නි අපි ජීවත් වෙච්ච කාලෙත් හරිම කැතයි. මරණින් පස්සේ අනන්තනම් පිටේ හොඳටම කැත එකක්. ඒ නිසා කියන්නේ මේ හිතම තමයි හදන්නේ. දැන් ආම්දුරු කෙනෙක් බුදුහාමුදුර ළඟට ඇවිල්ලා කිව්වා මං සිවුරු ඇල්ල යනවා. බුදුහාමුදුරේ වෙයි. නෑ ඔබ වහන්සේ මේ සිල්පද ගොඩාක් දාන්න ඔක්කොම රකින්න පුළුවන් කාටද මට නම් බෑ. මං යනවා කිව්වා. බලන්න බුදුහාමුදුරු මොනතරම් සරල ගුරුවරයෙක්ද කියලා. උන්වහන්සේ උඹට එකක් අරගන්න බෑ. එකක් නම් ඉතින් මොනවා හරි කරලා පුළුවන් කිව්වා. එහෙනම් හිත රැකපන් කිව්වා. එතකොට 227ම රැකේ කිව්වා. බුදුහාමුදුරුවෝ මට නම් පුදුම ආදරයක් වෙනවා බුදුහාමුදුරුවෝ. මොනතරම් දැන් මේ හාමුදුරුවෝට ගිහියන්ට බුදුහාමුදුරුවෝ මොකක්ද අඟුත්තර නිකායේ පටන් ගන්න කියන්නේ. පුතේ මේක කරන්න පුළුවන් කරන්න බැරි නම් මම ඔබලට කියන්නේ නෑ. පුළුවන් නිසායි කියන්නේ. ඒ නිසා උත්සාහ අරගෙන කරපන්. අර අම්මා කෙනෙක් දරුවන්ට කියන්නේ මේක කරපන් මම පුතේ මම අම්මා මේක ඔබට පුළුවන් කියලා. බුදුහාමුදුරුවෝ කියනවා ඔබලව මහන්සි කරන්න මම මේක කියන්නේ නෑ. ඔබලට පුළුවන් නිසායි කියන්නේ. ඒ නිසා උත්සාහයක් ගන්න. මේ ධර්ම මාර්ගයේ වඩ කවදාවත් අපත යන එක නෙවෙයි. කවුරු හරි කියන්නේ දැන් ඔය ඇත්තන්ගේ ගෙවල් වල කවුරු හරි කියනවා නම් මට මෙයාත් එක්ක පවුල් ගන්න බෑ මං දික්කසාද වෙනවා කියලා ප්‍රශ්නේ තියෙන්නේ කියන එකේනා. කවුරු හරි හාමුදුරු කෙනෙක් කියනවා නම් මේ චන්ද්‍රාරාමේ ඉන්න බෑනේ ලොකු හාමුදුරුවොත් එක්ක මං යනවා කියලා ප්‍රශ්නේ තියෙන්නේ එයාගේ ලොකු හාමුදුරුවෝ නෙවෙයි. කවුරු හරි කියනවා නම් මේ ඉස්කෝලේ මට හරියන්නේ නැහැ මේ කර්මාන්ත ශාලාව මට හරියන්නේ නැහැ ප්‍රශ්නේ තියෙන්නේ එයාගේ. මොකද පින්වත්නි මේ බාහිර ලෝකේ නෙමෙයි ප්‍රශ්න තියෙන්නේ. ප්‍රශ්න තියෙන්නේ බඹයක් පමණ වෙච්ච ශරීරේ. ඒක තේරුම් නොගන්න තාක්කල් අපි ගැටෙනවා නම් අපි ඇලෙනවා නම් අපි මුලා වෙනවා ඒ තරම තමයි ප්‍රශ්නේ.
ඔය පන්සලට පොඩි හාමුදුරු කෙනෙක් ඇවිල්ලා කිව්වලු ලොකු හාමුදුරට මං යනවා සිවුරු ඇරලා කියලා. එතකොට ඇහුවා ඇයි නෑ මං දකින්න මහණෝනේ මේකේ කොහෙද කිව්වා. මේ පන්සලේ රවුමක් ගිය පන්සල වටේ සමහර තැන්වල හාමුදුරු ගෑනු ගැන කතා කරනවා කිව්වා. සමහර තැන්වල හාමුදුරු දේශපාලන රැස්වීම් කිව්වා. සමහර තැන්වල හාමුදුරු මිනිස්සුන්ට ගිහියන්ට බයිනවා කිව්වා. මට ඕව අහගෙන ඉන්න බෑ මේකේ නිවන් නෑ මං යනවා කිව්වා. ලොකු හාමුදුරු කවුරු කමක් නැහැ යන්න. හැබැයි අපේ පන්සලේ පරණ චාරිත්‍රයක් තියෙනවා. මොකද්ද චාරිත්‍රය? මෙන්න මේ වතුර කෝප්පය අරන් පන්සල වටේ රවුන්ඩ් 3ක් ගිහින් එන්න ඕනේ විවුරු අරින්න කලින්. පුළුවන් කිව්වා. තොපාන්දෝ කට ළඟට වතුර පුරවලා කිව්වා හැබැයි ගුරුවරයා ගැන අපමණ රේණුවක හරි ගෞරවයක් තියෙනවා නම් එක වතුර බින්දුවක්වත් හලන්න එපා. වතුර බින්දුවක්වත් හලන්න නැතුව රවුන්ඩ් 3 ගිහින් ඇවිල්ලා සිවුරු අරලා ඵලයක් කිව්වා. ඉතින් මේ පොඩි ආන්දරෝ හරි ලස්සනට කෝප්පය අරගෙන රවුන්ඩ් 3 ගියා පන්සල වටේ. ගිහින් ඇවිල්ලා ලොකු ආන්දරනේ හරි. ඔන්න වතුර බින්දුවක්වත් හැලුන්නේ නැහැ. මම යන්නද දැන්. ඒ පාරට තව ප්‍රශ්නයක් තියෙනවා ඒකටත් උත්තර දෙන්න යන්න. දැන් ඔය වට තුන යන්ති ඔබ වහන්සේට ඇහුණාද හාමුදුරුවෝ ගෑනු ගැන කතාව? නෑ කිව්වා. දේශපාලනය ඒකත් නෑ කිව්වා. මිනිස්සු විවේචනයක් නෑ ඒකත්. ඇයි එහෙම? මම ඒක අරමුණක නෙගී වතුර බින්දුවයි කියලා. ජීවිතේ බුද්ධිමත් කියලා කියන්නේ අදාළ තැනට වෙනස් වෙන්න පුළුවන් හැකියාව. කර්මාන්ත ශාලාවට ගියාම එතෙන්ට වෙනස් වෙනවා. අර ෆික්ස් මිනිස්සු වෙන්නේ එපා. රාමු හදා මම මෙහෙමමයි ඉන්නේ ඒවා අපිට නඩත්තු කරන්න බෑ. අපි මේ කාපු ගෑම ටික දිරව ගන්නකම් ඉඳීද කියලා දන්නේ නැති මිනිස්සු. රාමු නඩත්තු කරන්න කාලයක් අපිට නෑ. ඔන්න අවුරුදු 10ක් විතර ඉන්නවා නම් පුළුවන්. එහෙම නෑ. අපි බොහොම පුංචි කාලේ ගත්ත හුස්ම ටික එළියට දාගන්න වෙයිද කියලා දන්නේ නැති මිනිස්සු. සමහර තාත්තලා ඉන්න දරුවන්ට ආදරය කරන්න දන්නේ නැහැ. ඒගොල්ලෝ නඩත්තු කරනවා රාමුව. නෑ දරුවෝ තාත්තේ කියලා එද්දි බදාගන්න ඔළුවේ වින්ද උඩතල් කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ තැනට ගැලපෙන විදිහට වෙනස් වෙනවා. ඔයත් විනෝද ගමනක් ගියාම මම දොස්තර මම ඉංජිනේරුවා මම සමාජයේ ගෞරව බහුමාන පුරවැසිය එහෙම ඉන්න එපා පුඹගෙන මම දැකලා තියෙනවා බයිසිකල් හැන්ඩල් කියලා වගේ. නෑ විනෝද වුණාම සින්දුවක් කියන්න නටන්න ගයන්න ඒවා එහෙමනේ. ජීවිතේ ඒ තැනට හැද ගැහෙන්නේ. ආන්දරෝනත් එහෙම අද සමහරවල් වෙන මම බණ කියනවා අපේ වටාපතරේ රත්තරන් වටාපත ගන්න අරගෙන එනවා පුම්බගෙන වාහනේ බය නෑ කොකිලක්වදවත් එපා. ඇයි කියලා හමුගෙන මට වහදාලා දෙන්න. මේ පුදුම කතාවක්. රාමු නඩත්තු කරන්න එපා. පන්සලකට ආපු ටැංගෝප් එක වල ගන්න ගිලක්වස් ටික වල. මේ අහිංසක මිනිස්සු ශ්‍රද්ධාවෙන් නෙදෙන්නේ. ආන්දත කොච්චර ආසද නේද? පන්සලේ අපේ මේ අර හඳුරු හරිම නිහතම එහෙම නෙතියෙනවා. රාමු නඩත්තු කරා කියලා අවසානයේදී අපිට ලැබෙන්නේ නෑ කිසිම දෙයක්. ඔයත් හැම කිසිම පොළවේ පය ගහපු මිනිස්සෙක් කියලා. මේ ජීවිතේ හරි ලස්සන එකක් ඒක විඳින්න. රාමුවකට කොටු වුණාම ඔය එකක්වත් විඳ ගන්න බැහැ. එතකොට ඔයත් ජීවිතේ තරුණ කාලේ තරුණ කාමේ තියෙන රසය විඳලත් නැහැ. මහලු කාලේ මහලු කමේ රසය විඳලත් නැහැ. ළමා කාලේ ළමා කාලේ රසය කොහොමවත් නැහැ. එනිසා ඒ තැනට ලස්සනට අනුවර්තනය වෙමින් ලස්සන හිතක් එක්ක ජීවිතේ ගොඩනගා. මම හොඳ කතාවක් කියන්නම්. බුදුහාමුදුරුගේ කාලේ හිටියා මාතික මාතා කියලා කියන්නේ. අහලේ මේ රාජගිරියේ තියෙන එහෙම මාතික මාතා කියලා සංවිධානය. නේ? මාතික මාතා. මාතික මාතා කියන්නේ ගමේ හිටියා කොල්ලෙක් ප්‍රධානියා මාතික එයාගේ අම්මා තමයි මාතික මාතා. රාහුල මාතා කියන්නේ රාහුල කුමාරයා අම්මා යසෝදරාදී එයාගේ මාතික මාතා. ආන්දරු 69 වස්වසන්ත කැලේ යද්දී මේ ගමට ආපුවම මාතික මාතා කියන අපේ ගමේ ඉන්න බැරිද? අපි ඔබ වහන්සේලාට සිව්පස්සේ දෙන්න. පුළුවන් කිව්වා. ආන්දරුලත් කල්පනා කරා නිකන් කැලේ යන්නේ මොකටද? මේ අම්මා දාන්න දෙනවා. ඔන්නව නතර වුණා. කැලේට ආවදව ගමට කිව්වො නතර වුණා. ආන්දරුලා කිව්වා දැන් දාන්නේ නම් වෙනවා. ඒ නිසා බුදුහාමුදුරගෙන් කමටහන් අරන් ඇවිල්ලා නිකන් කාලේ නාස්ති කරන්න එපා. කොහොම හරි රහත් වෙමු භාවනා කරමු. අපි දානේ වල දන වෙලාවේ හැර අනිත් හැම වෙලාවෙම හුදකලාව භාවනා කරමු. කාට හරි ප්‍රශ්නයක් වුණොත් මේ ගෙඩිය ගහලා කතා කරන්න. එතකොට ඒක රැස් වෙමු. ඒ අරමුණ ඇතුව භාවනා කරමු කියලා අනේ උන්වහන්සේලා කියා කැටේ. දැන් භාවනා කරනවා දවස් ගානකට පස්සේ මාතික මාතා දානේ කඩන්නවා කවුරුත් නැහැ හාමුදුරුවෝ. ඇව්වාර ඇවිත්යගේ කෝ ආරයන් මහසෙ ඔය කැලේ කිව්ව භාවනා කරනවා.
එතකොට ගෙන්න ගන්න මොකද කරන්නේ? ගෙඩිය ගහන්න කිව්වා. අනේ පුතේ එහෙනම් 10ක් ගැහුවා. 10ක් වෙන්නේ හාමුදුරු 60 දෙනා 60 පැත්තකින් කැලෙන් දැස්සේ. කිසිම තැනකින් දෙන්නේ එකට ආවේ නැහැ. මාතික මාතා හිතුවා මොනවා හරි ප්‍රශ්නයකට මේගොල්ලෝ රණ්ඩු වෙලා. ඒ පාර ඇහුවා මගේ පුතාලට මොකක් හරි ප්‍රශ්නයක්ද රණ්ඩු බලන්නකො සෙනෙහස අම්මා කෙනෙක් වගේ. අහනවා මගේ පුතු මොකේකට හරි රණ්ඩු වෙලාද මේ? ඇයි? නෑ නෑ මේකක් නෑ මාතික මාතානේ අපි මහානකම කරනවා. මොකද්ද මහානකම? එතකොට මාතික මාතාවනි මහානකම කියලා කියන්නේ අපි කමටහන් අරගෙන නෑ. ඒ කමටහන් තුල ස්ථාවර වෙයි. නේද? කමටහන් අරගෙන ආන ඒවත් තුල ස්ථාවර වෙයි. දෙක මහානකම කියන්නේ සමාදන් වෙච්ච සීලය ආර්යකාන්ත භාවයෙන් රැකීම. ආන්දරෝ සිල්පද සමාදන් වුණා නම් ඒව රැකීම තමයි මහානකම. ඊට පස්සේ කියනවා හැමදාම උදේහවහා ගත්තින් සාකාරේ මේ ඇගේ තියෙන කොටස් එක්ක පිළිකුල් සිහිපත් කිරීමම තමයි මහානකම කියන්නේ. අවබෝධයෙන් යුක්තව කායගත සතිය වඩමින් ශරීරය ගැන සිහිනුවණින් දැකීමමයි මහානකම. ඊළඟට ආත්මය නිරුද්ධ කරන්න අනාත්ම ස්වરૂපේ කයක් නැ අපි දරා එනිසා මේ අනිත්‍ය කයෙන් නිදහස් වෙන්න මේක තමයි අපේ මහානකම. මාතික මාතාව මටත් ඔය ටික කරගන්න බැරි පුළුවන් කියලා. සිවුරු දාන්න මොන් නෑ. සිවුරු දාන්න නෑ ගියන්ටත් මහානකම් කරන්න පුළුවන් ඒක. ඒ සාතක තේරුම් ගන්න මහාන වෙනවා කියන්නේ මේ තට්ටේ දානවා කියන එක නෙවෙයි. ඉස්සරහවල වානවා කියන එක මේ මට හම් වෙලා තියෙනවා සමහර ගිහියෝ ගිහි ජීවිතේ මහානකම් කරනවා. එමය හම් වෙලා තියෙනවා. ආර්යකාන්ත සීලයක් තියෙනවා. තෙරුවන් කෙරෙහි අචල ශ්‍රද්ධාවක් තියෙනවා. පංච උපාදානස්කන්ධයේ අනිත්‍ය ස්වභාවයෙන් මෙනි මේ හොඳ ව්‍යාපාරිකයෙක්. කවදාවත් ජීවිතේ පව කරන්නේ. මම සමහර ගාන කියලා තියෙනවා. මේ ස්වාමීන් වහන්සේලාටත් ඇදී ඔයත් අගේ ගුණ. එහෙම තමයි පිළිපන්නේ සමහරු ඉහි ජීවිතය තුළ ප්‍රහස්ත ජීවිතය තුළ ඒ සීලය රකින්න. දැන් උගගෘහපතිය ගැන මතකද කතා? උගගෘහපතිය ඉහි ජීවිතයේ අනාගාමී වෙලා. අනාගාමී ඵලෙහි. එනිසා මාතික මාතා කමටහන් අරගෙන ගිහිල්ලා දැන් කමටහන් වැටුවා. මාතික මාතා අනාගාමී ඵලයටපත් වුණා. ඒ විතරක් නෙමෙයි එයාට හිත දැකීමේ විශේෂ ඥානය ලැබුණා. මාතික මාතා බලනවා මගේ පුතු 60 දෙනෙක් මොකද දැන් ඉන්න මාර්ගඵල කවුරුත් රහත් වෙලා නැහැ. ඒ හාල්ලට අඩු ගන්න විදර්ශනා මාත්‍රයක්වත් පහළ වෙලා. බැලුව රහත් වෙන්න පින නැහැ කියනවා හොඳට කියනවා. රහත් වෙන්න බැරි උනේ. බැලුව සප්පාය තියනවාද කියලා. ඔය ආම්දුරුන්ට රහත් වෙන්න ගියාම ඒ භාවනාව වැඩෙන්න සප්පාය කරුණු 4ක් ඕනේ. ඒකට අහලා තියෙනවා සප්පාය 4 පළවෙනි එක ඍතු සප්පාය. ඒ ආම්දුරුන්ගේ ශරීර ස්වභාවයට ගැළපෙන ඍතුවක් තියෙනවා. දැන් සමහර ආම්දුරුන් උපදින්න සීතල අල්ලන්නේ නෑ. ඒගොල්ලෝ සීත ප්‍රදේශයකට ගියොත් භාවනාව වැඩෙන්නේ නෑ. සමහර ආම්දුරුලා ඉන්නවා ඒගොල්ලන්ට උෂ්ණ ගැළපෙන්නේ නෑ. උෂ්ණ ප්‍රදේශයකට ගියොත් භාවනාව වැඩෙන්නේ නෑ. ඒ නිසා ඍතු සප්පාය තියෙනවා. දෙක පුද්ගල සප්පාය. තමන් එක්ක ඒ භාවනා කරන සීමාව තුළ ඉන්න පිරිස එකම අරමුණකට යන පිරිසක් වෙන්න ඕනේ. නැත්නම් මේ භාවනා අරමුණ රැකගන්න දෙන්නේ රාග සිතුවිලි වලින් කවුරුද දානවා, ද්වේෂ සිතුවිලි දානවා, මෝහ සිතුවිලි. උද්ගල සප්පාය තියෙන හැමෝම එක අරමුණකට යන පිරිසක් වෙන්න ඕනේ. තුන සේනාසන සප්පාය. වැස්සට දෙමෙන්නේ නැති, අවුවට වේලෙන්නේ නැති, සත්තුන්ගෙන් කරදර නැති, හොර හතුරන්ට වයින්ද බැරි කුටියක් තියෙන්න ඕනේ. සේනාසන සප්පාය කියන්නේ උගයි. ඊළඟට පින්වත්නි භෝජන සප්පාය. ආම්දුරවන්ට හොඳට ආහාර ටික වැටෙන්න ඔය හතරම තිබ්බොත් තමයි රහත් භාවයට පත් වෙන්න පුළුවන්. සප්පාය කරුණු 4. දැන් මෙයා බැලුවා සප්පාය කරුණු 3ක් හදටම ලැබෙන එකක් ලැබෙන්නේ. මොකක්ද ලැබෙන්නේ නැත්තේ? භෝජන සප්පාය නැහැ. එයා කල්පනා කරා මමත් කමටහන් අරන් ඇවිල්ලා දැන් සතියක් දෙකක් මාත් භාවනා කරනවා. මටත් දාන්න දෙන්න කරනවා මේ හාන්කට දාන්නේ නැහැ. ආමුලට ગેස්ට්‍රයිටිස් වැඩි වෙලා ආය යනවා කට්ටිය අනිදි වැටිලා දැක්කම මාතික මාතා කල්පනා කළා අනේ ආරෙන් හසලට පිට වෙන්න මොකද්ද කළේ? පහුවෙන්දයිලා පින්වන්දේ උදේට හැම හාමුදුරන්ගෙම හිත බල බල ඒ හාමුදුරු කැමැති විදියට කැපසරුත් විදියට දානේ හදලා පූජා කරා. සති දෙකක් ඔය විදිහට දානේ පූජා කරගෙන යද්දී හාමුදුරු 69ම මාර්ගඵල අවබෝධයටපත් වුණා. වස් කාලේ ඉවර වෙද්දී හාමුදුරු 60 දෙනාම රහතන් වහන්සේලා බවට පත් වුණා. නාන්දේලා වස් කාලේ ඉවර කරලා කියනවා මාතික මාතාවනි අපි යනවා දැන් භාග්‍යතුන් වහන්සේ මුණ ගැහේ. මාතික මාතා මොකක්ද කිව්වේ?
බුදුහාමුදුරන්ට කියන්නේ මාතික මාතා කියලා අම්මා කෙනෙක් මේ ගමේ ඉන්නවා අපිට උපකාර කළා කියලා. අනිවාර්යෙන් කියනවා. ඒ වහර බුදුහාමුදුරන්ට ඇවිල්ලා අර ස්වාමීන් වහන්සේලා මේ කතාව කියද්දී පෘථග්ජන හාමුදුරු කෙනෙක් ඕකහන් ඉඳලා හිටනවා මොන පොරු කතාවද මේ. ඒ කාලේ තිරලා තියෙන ඔය වගේ බඩු. නේද? අර වාසුදේව නානාකාර මහත්තයා කියන ඔල්මාද බඩු කියලා. ඒ මම ඒ කාලේ තිරලා තියෙනවා. අහගෙන ඉඳලා හිටනවා මොන පිස්සුද මේ ගෑනුන්ට පුළුවන් ඈ ආම්ලගේ හිටක් මෙයා දැන් අර විහිළුවට නිකන් එයා හිතනවා ඔය කියන හිටකින ගෑනු කෙනා ඉන්නවා නම් මට මේක සුද්ධ කරගන්න දැන් අතවැසි පුරුෂයෙක් එවන්න ඕනේ. ටික වෙලාවක් ගියම ડોක්ටර් කාර්ය කළා මිනිස්සු කිව්වා මේ ඔබ වහන්සේ එනවා කියලා ආරංචි වුණා අපි සුද්ධ කරා. සුද්ධ කළා. ආම්ලු දැන් කල්පනා කළා මේක දෙකටම වෙච්ච දෙයක් නැත්නම් මේ මිනිහා නිකන් ආයෙ මේක බලන්නත් එක්ක ඔය කියන මාතික මාතට හිත දකින්න පුළුවන් නම් දැන් මට උත්සාහ පානක් කියවන්නේ නැහැ නිවෙන්න. ඒවා. ඒ පාර ආම්දුරු දැන් ටිකක් ගැස්සුණා. උදේ නැගිටලා හිතුවා දැන් මට බර ආහාරයක් ලැබෙනවා නම් දැනේ හම්බුණා. දැන් හොඳටම බය වුණා. ආම්දුරු දවල්ේ දීපුවාද දවල් දාන්නේ තරගෙන ඔය කියන හිස් කියවන ගෑනු කෙනා මාව හම්බෙන්න ආවොත් හොඳයි. මාතික මාතා දානෙත් හදාගෙන ආවා. ආපු ගමන් ආම්දුරු ධර්මවත් ගන්නේ ඇහුවා ඔයාට හිතේවන්න පුළුවන්. ඇයි එහෙම හිතෙනවා? දැන් මාතික මාතා ඕක කියන්නේ. එයා අහනවා එහෙම හිතෙනවා. නෑ යන්නකො ඔයාට හිතේවන්න පුළුවන්. කවුරු හරි එහෙම කිව්වද? අයියෝ ගුණ තියන අය එකෙන්ද කියන්නේ නෑනේ පිටුවා. ගුණ තියන අය කවදාවත් තමන්ම උවා ගන්නෑ නෑ. ඒක මාන්නයක් නෑ ඒගොල්ලෝ. එතන කියන එහෙම කිව්වා. ඔබ වහන්සේට එහෙම හිතන්නේ මේක ඉඳ සුදුසු තැනක් නෙමෙයි කියලා හාමුදුරු පැනලා ගියා. පැනලා ගිහිල්ලා මේ වන්දි දැන් පහුවෙන්ද ඉන්නවා හවුද පන්සලේ ජේතවනාරාම. බුදුහාමුදුරුවන්ට ගෙනුවා. දැන් ඔබ ගියා නේද මාතික මාතා ගැනපත් ඔව් ගානේ හිට බෑ. බුදුහාමුදුරුවෝ වෙයි නෑ ඉතින් අපිට හොඳ ඒවත් හිතෙනවා නරක ඒවත් හිතෙනවා නරක එකක් හිතෙන වෙලාවට ඔය කියන්නේ අපේ හිත කියවුවොත් බුදුහාමුදුරුවෝ ඉවරයිනේ අපි. නේද හොරාව බෙල්ලෙන් අල්ල ගන්නවා වගේ මාතික මාතා අල්ලයි කිව්වා අපේ බෙල්ලෙන්. ඒ සාහේ යන්න බෑ. බුදුහාමුදුරුවෝ නෑ යන්න ඕනේ එතෙන්ට තමයි කිව්වේ. මහාන ඔබට හරියන්නේ මෙතන තමයි. කියා බුදුහාමුදුරුවෝ වචන එකක් අකීකර වෙන්න බෑ කියා. පින්වත්නි මේ හාමුදුරුවෝ කිය මොහොතේ නම් හරි පරිස්සම්. ආතාපි සම්පදනු සතිමා විනය ලෝකේ අභිජ්ජාද එන සිතුවිලි නුවණින් විමසයි. හිතවිල්ලක් එන්න හදද්දි බලනවා හිත දිහා බලලා මේ හතර හිතම අල්ලනවා මුරන්දු හිත කැත හිත නරක හිත අල්ලනවා. හිත වෙනස් වෙන හැම තැනදීම හිත දිහා දකිනවා. කාමාරමුණේ බැසගන්න දෙන්නෙම නෑ. උන්වහන්සේ උත්සාහය කර ඉන්න වෙලාවේ ටික දවසකින් උන්වහන්සේ සියලු කෙලෙස් උන්නසා රහත් වුණා. රහත් වෙච්ච ආම්රු බලනවා මේ මාතික මාතා මට මොනුන් දවුවද මේකද? මහාන වෙලා මෙච්චර කරා හදෙන්න බැරුණා. මේ කැලේට ඇවිල්ලා දවස් දෙක තුනයි මම රහත් වුණා. මාතික මාතා ඇයි මට මෙච්චර උදව් කරේ කියලා බැලුවා පස්සට. ආත්ම භව ගණනාව බලාගෙන යද්දි මේ සසරේ බැඳීම විඳින්න ආත්ම භව ගණනාව. ඕම බලද්දි පින්වන්නේ 99 වෙනි භවයේදී මේ හාමුදුරන්ගේ ගිහි ජීවිතේ භාර්යාව තමයි මාතික මාතා. හැබැයි මාතික මාතා වෙන ස්වාමියෙක් එක්ක එකතු වෙලා මෙයාව මරන්න ගිහින්. හාමුදුරුවෝ දැන් ඔය සිද්ධිය බලාගෙන ඉන්න ඇත්තක පියා. මාතික මාතා එහා පැත්තේ නම් හිටියෝ. මාතික මාතා කියන හාමුදුරන්ට අනේ ආරයන් වහන්සේ උතරින් නැවතින් දෙපා. තව එකක් එහාට යන්න. තව එකක් එහාට. ඒ පාර හාමුදුරුවෝ ගලෝ 100 වෙනි එක. ඒ පාර ඒ ආත්ම භාවයේ තමන්ගේ ස්වාමියා වෙනුවෙන් දිවිපුතු ගැහැණියා මාතික මාතා. හාමුදුරුවෝ තේරුම් ගත්ත මේ සසර බැඳීමට උදව් කරනවා. හැබැයි ආරයන් වහන්සේ නමක් බිහි කරන්න මාතික මාතා උදව් කරා. බුදුහාමුදුරුවෝ ඔය නිමිත්තෙන් තමයි කිව්වේ. මේ හිත මුරන්දුයි චපලයි. කැත හිත. ඒ හිත ඇති වෙනවා නැති වෙනවා වහා මිදෙන ස්වરૂපයෙන් යුක්තයි. ඊළඟට මේ හිත කාම අරමුණක බැසගත්තොත් ආයි ගැලවිලා නැහැ. චිත්තස්ස දමතෝසා එහේ උහිත දමනය කර චිත්තං දත්තා සුඛව. දමනය කරන්න දෙන ක්‍රමය තමයි සතර සතිපට්ඨානේ. ඔයත් ඕකෙන් එකක් කායානුපස්සනාව ගත්තොත් ඒකේ තියෙන ක්‍රම ගොඩක් ආනාපාන සති ඊළඟට තියෙන ධාතු මනසිකාරය සති සම්පජාන්නේ ඉන්ද්‍රිය භාවනා ඔයගෙන් එකක් පුරුදු කරන්න අමාරු වැඩක් නෙවෙයි. හිත අල්ලගන්න. නැත්නම් මේ දුවන විදිහට දුවලා කොහෙ නතර වෙයිද කියලා අපි දන්නේ
නෑ. ඊළඟට හිත කැත වෙලා අන්තිමට පිමනේ අපිට කිසිම දෙයක් ලස්සනට පේන එක නෑ. ඒ හිත ලෝක යන විදිහකට ගියදී ඔබ ලෝක යන පැත්තට යන්න එපා. අර වැල යන අතර මැස්ස ගහනවා කියලා කතා කරන වැල් ගියදී මොන පැත්තට ඔබ මැස්ස ගහන්න බුදුහාමුදුරු ඉන්න පැත්ත. ගඟ ගලාපුදේ මොන පැත්තකට ඔබ ඔරුව පදින්න ඕනේ බුදුහාමුදුරු ඉන්න පැත්ත. නිසා මේ හිත අල්ලලා බැඳගෙන සසර සූපත් කරගන්න අධිෂ්ඨාන කරගන්න. ඒ සඳහා මේ බණ උපනිශ්‍රේ වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ප්‍රස් කරගත් ශ්‍රී බින් දෙවියන් අනුමෝදන් කරමු. අනුමෝදන් වේවා දෙවියෝ දිව්‍යාවුෂයෙන් වර්ණයෙන් සැපෙන් බලයෙන් ප්‍රඥාවෙන් බැලෙත්වා. ඔය ධර්ම දෙනාම දෙවියෝ සුරකිත්වා ආශිර්වාද කරන දෙවියනෝ අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා ආකාශට්ටා චුම්මට්ටා දේවා නාගාම හිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු බුද්ධ දේශනං විශේෂයෙන් අබේ සුභසාධක සංගමේ වසර 55ක් පුරාවට මේ සංගමේ සමාජිකත්වයේ දරාමිය පරිලෝකීය සිද්ධ වෙනා ඊට වසර 55කට පෙර මේ සුභසාධක සංගමේ ඇති කරාන්ට මූලික වෙච්ච හැම දෙනාට එකසේ මේ පින් හේතු වේවා වාසනාව වේවා. අද මේ කමට සම්බන්ධ වෙන ඔයන්ට නවීන පරිලෝකීය වූ සියලුම දෙනාට මේ පින් මාත් වේවා. ඔවුන්ට මේ පින් ඇසේවා දැනේවා පින් දැකපු වේවා අනුමෝදන් සතු වේවා දුකින් අත වේවා සකලතා ගනීවා නුදුරු භවයේ මහා මහ නිවනින් සැනසෙත්වා කියලා සාකච්ඡා නම් කවි දිනන්නේ ලක්ෂණ මම ඉතින් මම කල්පනා කරලා කොහෙද දන්නේ මේ හාමුදුරු ඉන්නේ කියලා. ආම්බෙන් තමයි දැනගත්තේ මේ ඉන්නේ කියලා. බොහොම දක්ෂ තරුණ හාමුදුරු කෙනෙක්. ඒ නිසා අපේ පඬිතු හාමුදුරුවන්ට අනෙක් සියලු ස්වාමීන්ද්‍රයන් වහන්සේලාට අද බණහන්ට මේ විහාරස්ථානයට වැඩම කළ අපේ අනුරුද්ධ සහෝදර හාමුදුරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම දායකත්වයේ දරන උපසිරි මාවත එදිරිසිංහ පාර අබේ සුභසාධක සංගමේ සියලු නිලධාරී මහත්මීන් ඒ වගේම සමාජිකාවන් ඔවුන්ගේ පවුල්වල සියලුම දෙනාට මේ පින් එකසේ හේතු වාසනා වේවා. සියලු ප්‍රදේශ වාසීන්ට ගම්වාසීන්ට මේ පින් එකසේ හේතු වේවා වාසනා වේවා. ඒ වගේම විශේෂ පුණ්‍යානුමෝදනාවක් සිදු කරනවා කල්යාණ මිත්‍ර පුෂ්පායුවවල මහත්මියට එතුමියට අපි ආශිර්වාද කරනවා මේ පින් එකසේ හේතු වේවා. ඒ වගේම මහේෂ්ද මල් මහත්මයාතුළු එහෙම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. අද පින් කමට අත දුන්න හිත දුන්නා වගේ දැක බලා සතුටුුණු වචනයකින් උපකාර කර හැම දෙනාටම මේ පින්වත් වේවා. ඔබ සැම නිදුක් වේවා නිරෝග වේවා සුවපත් වේවා. කායික වේදනා මානසික පීඩා දුරු වේවා කරන කෙන කටයුතු සඵල වේවා. මෙලොව පරලොව යහපත් වේවා උසන උතුම් නිවන් සම්පත් පිණිස මෙපින හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. සෝක කෙලෙස් නැති සීත නිවන් ඇති සදම් මග මට සිහි වේවා. රාග විරාගිත ඥාන ප්‍රභාවිත අමා නිවන් සුව සැලසේවා. දෝත තබාහිස සාදු කියන්ටයි සීත නිවන් සැප මට ලැබ ගන්ටයි. සෑම දිනම බුදු ගුණ සිහිවන්ටයි. සාදු සාදු මම නිවන් දකින්ටයි. සාදු සාදු සාදු. අභිවාදන ශ්‍රීරිස නිච්ඡං අද්ධාපචායනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සබ්බ සම්පatti මේවච අතෝ නිපාන සම්පatti මිනාතේ සමිච්ඡතු. අනන්ත දරුවන් ගුණ බෙලෙන් සියලු දෙනාටම යහපතක්ම වේවා. හොඳයි දේශකයන් වහන්සේට පරිස්කාර පූජා කිරීමේ කටයුතු සිදු හොඳයි මේ අවස්ථාවේදී විශේෂයෙන්ම අපේ අනුශාසකත්වයෙන් අපේ සුභසාධක සංගමයේ සිව්දෙනාගේ ආරාධනාව මත අපේ විහාරස්ථානයේ වැඩම කළා මේ වටිනා ධර්ම දේශනාව සිදු කරන් තිබුණ අපේ ඉගැන්වීමේ ශාසන මහත් සානිධානවරන් වහන්සේට
මහන්සේ කරගෙන යන ඒ ආගමික කටයුතු සමාජික කටයුතු හොඳින් කරගෙන යාමට ඉදිරියටදී ආශිර්වාද ලැබේවා අපි සාදු කියලා ආශිර්වාදයන් සිදු කරමු. මේ පින්කම සූදානම් කර අපේ සුදාර සම්ප්‍රමේ සිවනාටවත් ඉවලෙන් ධර්මයේ ඉවටි ක්‍රියම් සදා කර්මේ ගායක පින්වතුන්ට සුදානාටවත් අපි ආශිර්වාදයන් සිදු කරනවා. මේ ආශිර්වාදයන් සිදු කරමින් සුදානාටම සම්මා සම්බුදු සරණයි. So